සිග්නල් ට්‍රාන්ස්ඩක්ෂන් කියන්නේ හෝමෝන් එකකින් එන පණිවිඩය සෙල් එකක් ඇතුළට ගෙන යාමේ ක්‍රියාවලියයි. පළවෙනියට හෝමෝන් එක ටාගට් සෙල් එකට ළඟා වෙනවා. දෙවැනියට ටාගට් සෙල් එකේ ඇති ස්පෙસિෆික් රිසෙප්ටර් එකක් හා හෝමෝන් එක බැඳෙනවා. එතකොට හෝමෝන් රිසෙප්ටර් කම්ප්ලෙක්ස් එක හැදෙනවා. තුන්වෙනියට මේ හෝමෝන් රිසෙප්ටර් කම්ප්ලෙක්ස් එක හැදීම නිසා සෙල් එක ඇතුලේ ප්‍රතික්‍රියා රාශියක් සිදු වෙනවා. මේකට කියන්නේ අපි cascade of events කියලා. හෝමෝන් රිසෙප්ටර්ස් හැදිලා තියෙන්නේ ප්‍රෝටීන්ස් වලින්. මේ හෝමෝන් රිසෙප්ටර් එකට හෝමෝන් එකක් ඇවිල්ලා බැඳුනම එන්සයිම්ස් වල වෙනවා වගේම මේ හෝමෝන් රිසෙප්ටර් එකේ කන්ෆර්මේෂනල් චේන්ජස් ඇති වෙනවා. ඒ කියන්නේ රිසෙප්ටර් එකේ ව්‍යුහය తాවකාලිකව වෙනස් වෙනවා. මෙහෙම කන්ෆර්මේෂනල් චේන්ජස් නිසා සෙල් එක ඇතුලේ ප්‍රෝටීන් සහ එන්සයිම්ස් ඇක්ටිවේට් වෙනවා. මේ ප්‍රෝටීන් සහ එන්සයිම්ස් ඇක්ටිවේට් වෙන නිසා සෙල් එක ඇතුලේ විවිධ චේන්ජස් ඇති වෙනවා. හෝමෝන් රිසෙප්ටර්ස් වලට කරන්න පුළුවන් තව දෙයක් තමයි සිග්නල් එක ඇම්ප්ලිෆයි කිරීම. එක හෝමෝන් එකකට විශේෂිත වූ රිසෙප්ටර් එකක් තියෙනවා. ඉතින් හෝමෝන් රිසෙප්ටර්ස් ස්පෙસિෆික්. ඒ වගේම හෝමෝන් සාන්ද්‍රණය ගොඩක් වැඩි නම් ඔක්කොම රිසෙප්ටර්ස් වලට හෝමෝන් හා බැඳෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒවා සැචුරබල්. හෝමෝන් රිසෙප්ටර්ස් සෙල් එකේ විවිධ තැන්වල තියෙන්න පුළුවන්. ප්ලාස්මා මෙම්බ්‍රේන් එකේ තියෙන හෝමෝන් රිසෙප්ටර්ස් හා බැඳෙන්නේ පෙප්ටයිඩ්ස් උයි කැටකොලොඇමීන්ස්. මේවා ලිපිඩ් ඉන්සොලියබල්. ඒ නිසා ඒගොල්ලන්ට ප්ලාස්මා මෙම්බ්‍රේන් එක ක්‍රොස් කරන්න බෑ. ඒක නිසා ඒගොල්ලෝ ප්ලාස්මා මෙම්බ්‍රේන් එකේ තියෙන රිසෙප්ටර්ස් එක්ක බැඳෙනවා. සයිටෝප්ලාසම් එකේ තියෙන රිසෙප්ටර්ස් ස්ටෙරොයිඩ් හෝමෝන්ස් එක්ක බැඳෙනවා. ස්ටෙරොයිඩ් හෝමෝන්ස් ලිපිඩ් සොලියබල් නිසා ඒවට ලේසියෙන් ප්ලාස්මා මෙම්බ්‍රේන් එක හරහා යන්න පුළුවන්. නියුක්ලියස් එක ඇතුලේ විශේෂ රිසෙප්ටර්ස් තියෙනවා තයිරොයිඩ් හෝමෝන්ස් වලට. සෙල් එකක තියෙන හෝමෝන් රිසෙප්ටර්ස් ගාන නියතව පවතින්නේ නැහැ. ඒවා අඩු වෙනවා හෝ වැඩි වෙනවා. අප්රෙගියුලේෂන් කියන්නේ සෙල් එක විසින් සෙල් එකේ තියෙන හෝමෝන් රිසෙප්ටර්ස් ගාන වැඩි කර ගැනීමයි. පේන විදිහට 2 ඉඳන් 4 ඉඳන් ඊටත් වැඩි ගාණක් වෙනකම් හෝමෝන් රිසෙප්ටර්ස් ගාන සෙල් එක වැඩි කරගෙන තියෙනවා. ඩවුන් රෙගියුලේෂන් කියන්නේ සෙල් එක විසින් හෝමෝන් රිසෙප්ටර්ස් ඉන්ඇක්ටිවේට් කරලා සෙල් එකේ තියෙන හෝමෝන් රිසෙප්ටර්ස් ගාන අඩු කර ගැනීම. හෝමෝන් රිසෙප්ටර් වර්ග ප්‍රධාන වශයෙන් 3ක් තියෙනවා. ion channel linked receptors, G protein linked hormone receptors, enzyme linked hormone receptors. ඉස්සෙල්ලාම ion channel linked receptors ගැන බලමු. මේ රිසෙප්ටර් එක ion channel එකක් හා සම්බන්ධව තියෙන්නේ. හෝමෝන් එකක් ඇවිල්ලා මේ රිසෙප්ටර් එකට බැඳිලා හෝමෝන් රිසෙප්ටර් කම්ප්ලෙක්ස් එක හදනවා. එතකොට රිසෙප්ටර් එකේ කන්ෆර්මේෂනල් චේන්ජස් ඇති වෙනවා. ඒ නිසා අයන් channel එක විවෘත වෙලා එළියේ තියෙන අයන් සෙල් එක ඇතුළට යනවා. මේ වගේ රිසෙප්ටර්ස් හෝමෝන්ස් වලට එච්චරම බහුල නෑ. G protein linked hormone receptors ගැන දැනගන්න කලින් first and second messenger systems ගැන දැනගන්න ඕන. ෆස්ට් මෙසෙන්ජර් එකක් කියන්නේ එක්ස්ට්‍රාසෙලියුලර් සබ්ස්ටන්ස් එකක්, හෝමෝන් එකක් හෝ නියුරෝට්‍රාන්ස්මිටර් එකක්. මේ එක්ස්ට්‍රාසෙලියුලර් සබ්ස්ටන්ස් එක සෙල් සර්ෆස් එකේ තියෙන රිසෙප්ටර් එකක් එක්ක බැඳිලා සෙල් එක අභ්‍යන්තරයේ ෆන්ක්ෂන්ස් වෙනස් කරනවා. සෙකන්ඩ් මෙසෙන්ජර් එකක් කියන්නේ ඉන්ට්‍රාසෙලියුලර් සබ්ස්ටන්ස් එකක්. එක්ස්ට්‍රාසෙලියුලර් සිග්නල් එකකට හේතුවෙන් මේ ඉන්ට්‍රාසෙලියුලර් සබ්ස්ටන්ස් එක සෙල් එක විසින්ම රිලීස් කරනවා.
මේ second messenger එකට පුළුවන් cell එක ඇතුලේ physiological changes ඇති කරන්න. first messenger එකෙන් ගේන message එක අන්තිමට cell එක ඇතුළට ගෙනියන්නේ second messenger එක. දැන් අපි G protein linked hormone receptors ගැන බලමු. මේ receptor එක ගාවෙන් cytoplasm එක ඇතුලේ තියෙනවා trimeric protein එකක්. ඒ කියන්නේ එයා කොටස් 3කින්, ඒ කියන්නේ sub units 3කින් හැදුණු protein එකක්. ඒ sub units 3 තමයි alpha, beta, gamma. ඒ වගේම alpha sub unit එකට සම්බන්ධ වෙලා තියෙනවා GDP molecule එකක්. මේ protein එක තමයි G protein එක. මේ protein එක මේ receptor එක ළඟින් තියෙන හින්දා එයාට කියනවා අපි G protein linked hormone receptor කියලා. මේ G protein linked hormone receptor එකට දැන් ඇවිත් hormone එකක් බැඳෙනවා. මෙහෙම හෝමෝන් එකක් ඇවිත් බැඳුනම මේ රිසෙප්ටර් එකේ ඇති වෙනවා conformational changes. ඒ කියන්නේ රිසෙප්ටර් එකේ ව්‍යුහය වෙනස් වෙනවා. මේ වෙනස් වීම හේතුවෙන් අර ළඟ තිබ්බ G ප්‍රෝටීන් එක දැන් ඇවිත් රිසෙප්ටර් එකට බැඳෙනවා. එහෙම බැඳෙනකොට අර තිබ්බ GDP මොලිකියුල් එක අයින් වෙලා alpha sub unit එකට දැන් GTP මොලිකියුල් එකක් බැඳෙනවා. මෙතන ඇති වැඩිපුර එනර්ජි හින්දා G ප්‍රෝටීන් එක දෙකට කැඩෙනවා. බීටා ගැම්මා sub units වෙන් වෙනවා. alpha එකට සම්බන්ධ GTP sub unit එක වෙන් වෙනවා. මේ alpha GTP sub unit එක තමයි activated G protein එක කියලා කියන්නේ. මේ activated G protein එකට කරන්න පුළුවන් කාර්යයන් 3ක් තියෙනවා. එකක් තමයි එයාට plasma membrane එකේ තියෙන ion channels open හෝ close කරන්න පුළුවන්. දෙවෙනියට එයාට cell එකේ තියෙන enzyme එකක් activate හෝ deactivate කරන්න පුළුවන්. තුන්වෙනියට එයාට gene transcription stimulate කරන්න පුළුවන්. ගොඩක්ම මේ G proteins කරන්නේ enzymes activate කරන එක තමයි. හෝමෝන් එකෙන් සෙල් එකට දෙන සිග්නල් එක නවතින්නේ රිසෙප්ටර් එකෙන් හෝමෝන් එක අයින් වුණාම. හෝමෝන් එක රිසෙප්ටර් එකෙන් අයින් වුණාම alpha sub unit එකට බැඳලා තියෙන GTP molecule එක GDP molecule එකක් බවට පත් වෙනවා. ඒකම alpha sub unit එක නැවත beta හා gamma sub units එක්ක එකතු වෙනවා. මේ අනුව නැවත inactive trimeric G protein එක හැදෙනවා. ඒ අනුව හෝමෝන් එකෙන් සෙල් එකට දෙන සිග්නල් එකද ටර්මිනේට් වෙනවා. G protein linked hormone receptors ගැන අපි වැඩිදුර බලමු. G protein linked hormone receptor එක cell membrane එක හරහා යන හින්දා එයාට කියනවා transmembrane receptor එකක් කියලා. ඒ වගේම එයාට domains 7ක් තියෙනවා. 1 2 3 4 5 6 7. තව වැදගත් දෙයක් තමයි G protein receptor වර්ග. GS කියන්නේ stimulatory. ඒ කියන්නේ ඒ ප්‍රෝටීන් එකට බැඳුනොත් එයා ගොඩක් වෙලාවට එන්සයිම් එකක් ස්ටිමියුලේට් කරනවා. GI කියන්නේ ඉන්හිබිටරි. ඒ කියන්නේ ඒ ප්‍රෝටීන් එකට බැඳුනොත් ගොඩක් වෙලාවට එන්සයිම් එක ඉන්හිබිට් කරනවා.
GQ කියන්නේ තව වැදගත් එකක්. GQ කරන්නේ phospholipase C කියන එන්සයිම් එක ඇක්ටිවේට් කරන එක. phospholipase C ගැන අපි වැඩිදුරට බලනවා මේ ප්‍රසන්ටේෂන් එකේ. මේ G proteins හා සම්බන්ධ second messenger systems ප්‍රධාන වශයෙන් දෙකක් ගැන අපි කතා කරනවා මේ ප්‍රසන්ටේෂන් එකේ. පළවෙනි එක තමයි Adenylyl cyclase cyclic AMP system එක. දෙවෙනි එක තමයි cell membrane phospholipid system එක. ඉස්සෙල්ලාම Adenylyl cyclase cyclic AMP second messenger system එක ගැන බලමු. Adenylyl cyclase CAMP system එකෙත් ඉස්සෙල්ලා වෙන්නේ G protein activation. හෝමෝන් එකක් ඇවිල්ලා මේ රිසෙප්ටර් එකට බැඳෙනවා. මෙතන තියෙන්නේ GS ප්‍රෝටීන් එකක්. හෝමෝන් එකක් ඇවිත් රිසෙප්ටර් එකට බැඳුනම රිසෙප්ටර් එකේ කන්ෆර්මේෂනල් චේන්ජස් ඇති වෙනවා. ඒ කන්ෆර්මේෂනල් චේන්ජස් හින්දා GS ප්‍රෝටීන් එක ගිහින් හෝමෝන් එකට බැඳෙනවා. ඒ වගේම තියෙන GDP මොලිකියුල් එක අයින් වෙලා ඇල්ෆා සබ් යුනිට් එකට GTP මොලිකියුල් එක සම්බන්ධ වෙනවා. මෙතන තියෙන වැඩිපුර එනර්ජි නිසා මේ G ප්‍රෝටීන් එක දෙකට කැඩෙනවා. ඇල්ෆා GTP කොටස වෙන් වෙනවා. මේක තමයි G ප්‍රෝටීන් ඇක්ටිවේෂන් එක. ඊළඟට ඇල්ෆා GTP කොටස ගිහින් Adenylyl cyclase කියන එන්සයිම් එකක් ඇක්ටිවේට් කරනවා. Adenylyl cyclase කියන්නේ ප්ලාස්මා මෙම්බ්‍රේන් එකේ තියෙන එන්සයිම් එකක්. මේ එන්සයිම් එකට පුළුවන් සෙල් එක ඇතුලේ තියෙන ATP පොඩි ප්‍රමාණයක් cyclic AMP බවට පත් කරන්න. cyclic AMP වලට පුළුවන් සෙල් එක ඇතුලේ තියෙන protein kinase සක්‍රිය කරන්න. මේ protein kinases activate වුණාම එයාට පුළුවන් සෙල් එක ඇතුලේ තියෙන අනිත් enzymes activate කරන්න. මෙහෙම activate වෙන enzymes වලට පුළුවන් තව enzymes activate කරන්න. මෙහෙම එකවර ප්‍රතික්‍රියා ගොඩක් වෙන හින්දා අපිට කියන්න පුළුවන් මේක cascade of reactions කියලා. හෝමෝන් එක දෙන පණිවිඩය අන්තිමට ගෙනihin සෙල් එකට කියන්නේ cyclic AMP හින්දා මේක second messenger system එකක් වෙනවා. හෝමෝන් එක රිසෙප්ටර් එකට බැඳුනම GS ප්‍රෝටීන් එකක් වෙනුවට GI ඒ කියන්නේ G inhibitory ප්‍රෝටීන් එකක් ඇක්ටිවේට් වුණොත් එයා කරන්නේ Adenylyl cyclase enzyme එක inhibit කරන එකයි. Adenylyl cyclase inhibit වුණාම ATP cyclic AMP බවට පත් වෙන එක අඩු වෙනවා. cyclic AMP අඩු වුණාම protein kinases active වෙන එක අඩු වෙනවා. එතකොට සෙල් එක ඇතුලේ inhibitory action එකක් ඇති වෙනවා. Adenylyl cyclase cyclic AMP system එක භාවිතා කරන හෝමෝන්ස් කිහිපයක් පහත දැක්වේ. දැන් අපි cell membrane phospholipid second messenger system එක ගැන බලමු. cell membrane phospholipid system එකේදී හෝමෝන් එකක් ඇවිල්ලා රිසෙප්ටර් එකට බැඳුනම G ප්‍රෝටීන් එක ඇක්ටිවේට් වෙනවා. ඇක්ටිවේට් වෙන alpha GTP කොටස ගිහින් phospholipase C කියන එන්සයිම් එක ඇක්ටිවේට් කරනවා. phospholipase C කියන එන්සයිම් එක සෙල් මෙම්බ්‍රේන් එකේ තියෙන ෆොස්ෆොලිපිඩ කඩන ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරනවා. විශේෂයෙන්ම ෆොස්ෆැටිඩයින් ඉනොසිටෝල් බයිෆොස්ෆේට් කියන ෆොස්ෆොලිපිඩය ඉනොසිටෝල් ට්‍රයිෆොස්ෆේට් වලට හා
ඩයිඒසයිල් ග්ලිසරෝල් වලට කඩන ප්‍රතික්‍රියාව ෆොස්ෆොලයිපේස් C උත්ප්‍රේරණය කරනවා. ඉනොසිටෝල් ට්‍රයිෆොස්ෆේට් හා ඩයිඒසයිල් ග්ලිසරෝල් දෙදෙනාම සෙකන්ඩ් මෙසෙන්ජර්ස් වෙනවා. PIP2 කැඩීමෙන් හැදෙන ඉනොසිටෝල් ට්‍රයිෆොස්ෆේට් සහ ඩයිඒසයිල් ග්ලිසරෝල් යන සෙකන්ඩ් මෙසෙන්ජර්ස්ලා දෙන්නගේ ෆන්ක්ෂන්ස් වෙනස්. ඉනොසිටෝල් ට්‍රයිෆොස්ෆේට්ට පුළුවන් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් එකේ හා මයිටොකොන්ඩ්‍රියා වල තියෙන කැල්සියම් සයිටෝප්ලාසම් එකට නිදහස් කරන්න. කැල්සියම් වලට පුළුවන් සෙකන්ඩ් මෙසෙන්ජර් එකක් වෙලා සෙල් එක තුළ මසල් කන්ට්‍රැක්ෂන් හෝ සෙලියුලර් සික්‍රීෂන්ස් ඇති කරන්න. ඩයිඒසයිල් ග්ලිසරෝල් වලට පුළුවන් ප්‍රෝටීන් කයිනේස් C කියන එන්සයිම් එක ඇක්ටිවේට් කරන්න. මේ එන්සයිම් එකට පුළුවන් ප්‍රෝටීන් වලට ෆොස්ෆේට් කාණ්ඩයක් එකතු කිරීම, ඒ කියන්නේ ප්‍රෝටීන් ෆොස්ෆොරයිලේෂන් කැටලයිස් කරන්න. ප්‍රෝටීන් ෆොස්ෆොරයිලේෂන් හේතුවෙන් සෙල් එකේ රිස්පොන්ස් එකක් ඇති වෙනවා. සෙල් මෙම්බ්‍රේන් ෆොස්ෆොලිපිඩ් සෙකන්ඩ් මෙසෙන්ජර් සිස්ටම් එක පාවිච්චි කරන හෝමෝන්ස් පහත සඳහන් වේ. අපි දැනට අයන් channel linked receptors ගැන හා G protein linked hormone receptors ගැන කතා කරා. G protein linked hormone receptors යටතේ Adenylyl cyclase cyclic AMP system එක හා membrane phospholipid system එක ගැන කතා කරා. hormone receptor වර්ගයෙන් තුන්වෙනි එක තමයි enzyme linked hormone receptors. අපි දැන් ඒක ගැන බලමු. enzyme linked hormone receptors වල receptor එක ගාව enzyme එකක් තියෙනවා. සමහර අවස්ථාවලදී receptor එකමද enzyme එකක් වෙනවා. මේ enzyme එක activate වෙන්නේ මේ receptor එකට hormone එකක් බැඳුනහම. ගොඩක් වෙලාවට මේ එන්සයිම් එක වෙන්නේ ටයිරොසීන් කයිනේස්. ටයිරොසීන් කයිනේස් මගින් ටයිරොසීන් ඇමයිනෝ ඇසිඩ් එකට ෆොස්ෆේට් කාණ්ඩයක් එකතු කරනවා. අපි දැන් ස්ටිරොයිඩ් හා තයිරොයිඩ් හෝමෝන්ස් වල මෙකැනිසම් ඔෆ් ඇක්ෂන් ගැන කතා කරමු. ස්ටිරොයිඩ් හෝමෝන්ස් වලට රිසෙප්ටර්ස් තියෙන්නේ සයිටෝප්ලාසම් එකේ වෙන අතර තයිරොයිඩ් හෝමෝන්ස් වලට රිසෙප්ටර්ස් තියෙන්නේ නියුක්ලියස් එකේ. ස්ටිරොයිඩ් හෝමෝන්ස් ලයිපොෆිලික් නැත්නම් හයිඩ්‍රොෆෝබික්. ඒ කියන්නේ වතුරට කැමති නෑ. සෙල් මෙම්බ්‍රේන් එකේ ඇතුල් කොටසත් හයිඩ්‍රොෆෝබික්. ඒක නිසා ස්ටිරොයිඩ් හෝමෝන්ස් වලට ලේසියෙන්ම සෙල් මෙම්බ්‍රේන් එක ඇතුළේ ඩිෆියුස් වෙන්න පුළුවන්. ස්ටිරොයිඩ් හෝමෝන්ස් සෙල් එකට ඇතුල් වුණාට පස්සේ සයිටෝප්ලාසම් එකේ තියෙන රිසෙප්ටර් එකත් එක්ක සම්බන්ධ වෙනවා. මෙහෙම සම්බන්ධ වෙලා හෝමෝන් රිසෙප්ටර් කොම්ප්ලෙක්ස් එක හදනවා. මේ හෝමෝන් රිසෙප්ටර් කොම්ප්ලෙක්ස් එක ඊට පස්සේ නියුක්ලියස් එකට ඇතුල් වෙනවා. නියුක්ලියස් එකට ඇතුල් වෙලා DNA වලට සම්බන්ධ වෙනවා. මෙහෙම DNA වලට සම්බන්ධ වෙලා DNA වල තියෙන ජීන්ස් mRNA බවට පත් කරනවා. මේ ප්‍රොසෙස් එක තමයි ට්‍රාන්ස්ක්‍රිප්ෂන්. mRNA සයිටෝප්ලාසම් එකට ගිහිල්ලා ට්‍රාන්ස්ලේෂන් හරහා ප්‍රෝටීන්ස් බවට පත් වෙනවා. මේ ප්‍රෝටීන්ස් එන්සයිම්ස්, ට්‍රාන්ස්පෝර්ට් ප්‍රෝටීන්ස්,
ස්ට්‍රක්චරල් ප්‍රෝටීන්ස් හෝ සෙල් එකේ වෙනත් ෆන්ක්ෂන්ස් ඉටු කරන ප්‍රෝටීන්ස් වෙන්න පුළුවන්. තයිරොයිඩ් හෝමෝන් සෙල් එකට ඇතුල් වුණාට පස්සේ නියුක්ලියස් එකට ඇතුල් වෙනවා. නියුක්ලියස් එකේ තියෙන විශේෂ තයිරොයිඩ් හෝමෝන් රිසෙප්ටර් එකකට බැඳිලා හෝමෝන් රිසෙප්ටර් කම්ප්ලෙක්ස් එක හදනවා. මේ හෝමෝන් රිසෙප්ටර් කම්ප්ලෙක්ස් එකද DNA වලට බැඳිලා සමහර ජීන්ස් වල ට්‍රාන්ස්ක්‍රිප්ෂන් වැඩි කරනවා. ඒ කියන්නේ DNA mRNA කරනවා. මේ mRNA ද සයිටෝප්ලාසම් එකට ගිහිල්ලා ට්‍රාන්ස්ලේෂන් වලින් ප්‍රෝටීන්ස් හදනවා. හෝමෝන් සික්‍රීෂන් නිතර පාලනය කරන්න ඕන ක්‍රියාවලියක්. රෙගියුලේටරි මෙකැනිසම්ස් දෙක තමයි නෙගටිව් ෆීඩ්බැක් මෙකැනිසම් එක සහ පොසිටිව් ෆීඩ්බැක් මෙකැනිසම් එක. ඉස්සෙල්ලා නෙගටිව් ෆීඩ්බැක් මෙකැනිසම් එක බලමු. හයිපොතැලමස් එකෙන් හෝමෝන් එකක් සික්‍රීට් කරාම එයා ගිහින් පිටියුටරි ග්ලෑන්ඩ් එක මත ක්‍රියා කරලා පිටියුටරි ග්ලෑන්ඩ් එක තව හෝමෝන් එකක් සික්‍රීට් කරනවා. පිටියුටරි ග්ලෑන්ඩ් එකෙන් සික්‍රීට් වුණ හෝමෝන් එක ටාගට් ග්ලෑන්ඩ් එකට ගිහින් ඒ ග්ලෑන්ඩ් එකට කියනවා තව හෝමෝන් එකක් සික්‍රීට් කරන්න කියලා. මේ ටාගට් ග්ලෑන්ඩ් එකෙන් එන හෝමෝන් එකට පුළුවන් ආපස්සට ගිහින් පිටියුටරි ග්ලෑන්ඩ් එකෙන් එන හෝමෝන් එක ඉන්හිබිට් කරන්න. ඒ වගේම ටාගට් ග්ලෑන්ඩ් එකේ හෝමෝන් එකට පුළුවන් හයිපොතැලමස් එකෙන් එන හෝමෝන් එකත් ඉන්හිබිට් කරන්න. මීට අමතරව පිටියුටරි ග්ලෑන්ඩ් එකෙන් එන මේ හෝමෝන් එකට පුළුවන් හයිපොතැලමස් එකෙන් හෝමෝන් එක රිලීස් වෙන එක ඉන්හිබිට් කරන්න. මේක තමයි නෙගටිව් ෆීඩ්බැක් මෙකැනිසම් එක. පොසිටිව් ෆීඩ්බැක් සිස්ටම් එක නිතර දකින්න නැති වුණාට අපිට දකින්න පුළුවන් එක අවස්ථාවක් තමයි giving birth. ෆීටල් හෙඩ් එක සර්වික්ස් එක මත තල්ලු කරනකොට ඒකේ තියෙන ස්ට්‍රෙච් රිසෙප්ටර්ස් වලින් සිග්නල් එකක් යනවා කන්ට්‍රෝල් සෙන්ටර් එකට. මේ කන්ට්‍රෝල් සෙන්ටර් කියන්නේ හයිපොතැලමස් එකයි පිටියුටරි එකයි. මේ සිග්නල් එක හේතුවෙන් කන්ට්‍රෝල් සෙන්ටර් එක හෝමෝන් එකක් රිලීස් කරනවා. මේ අවස්ථාවේදී නම් ඔක්සිටොසින්. ඔක්සිටොසින් තව තවත් සර්වික්ස් එක ස්ට්‍රෙච් කරනවා. එතකොට ආයෙත් ස්ටිමියුලස් එක කන්ට්‍රෝල් සෙන්ටර් එකට ගිහිල්ලා තව තවත් ඔක්සිටොසින් රිලීස් වෙනවා. ස්ටිමියුලස් එක හේතුවෙන් වෙන රිස්පොන්ස් එක හින්දා තව තවත් හෝමෝන් සික්‍රීට් කරන හින්දා අපි මේකට කියනවා පොසිටිව් ෆීඩ්බැක් එකක් කියලා. නෙගටිව් ෆීඩ්බැක් එකක් වුණා නම් රිසෙප්ටර් එකෙන් යන ස්ටිමියුලස් එක හේතුවෙන් කන්ට්‍රෝල් සෙන්ටර් එක හෝමෝන් එකක් රිලීස් කරාම ඉෆෙක්ට් එකක් ඇති වුණාම ඒ ස්ටිමියුලස් එක අඩු වෙන්න ඕන. හැබැයි පොසිටිව් ෆීඩ්බැක් එක රිසෙප්ටර් එකෙන් යන ස්ටිමියුලස් එක හේතුවෙන් කන්ට්‍රෝල් සෙන්ටර් එකෙන් හෝමෝන් එකක් සික්‍රීට් කරලා ඒකෙන් ඇති වෙන ඉෆෙක්ට් එක හේතුවෙන් ස්ටිමියුලස් එක තව වැඩි වෙනවා.